Welcome guys, ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා B4U Techzone YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙන්නේ මගේ channel එකේ දාන පළවෙනි unboxing වීඩියෝ එක. ඉතින් අද මං ගාව items හතරක් තියෙනවා. දැන් මම මේ හතර එකින් එක ටග් ගාලා unbox කරලා තමයි ඔයාලට පෙන්නන්න යන්නේ. ඉතින් මට මේ හතරම SL post එක හරහා තමයි ආවේ ලංකාවට පැල හරහා. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට යමු. හොඳයි guys, මං ගා මෙන්න මේ පැකේජ් එක දෙනවා. මම මේක මුලින්ම අන්පැක් කරලා බලන්නම් මේකේ මොකද්ද තියෙන්නේ කියලා. මම මෙන්න මේ විදිහට මේක අන්පැක් කරගන්නවා. ඉතින් මෙන්න මේ මාලයක් තමයි ඇවිල්ලා තියෙන්නේ මට. ඉතින් මේක රේඩියම් මාලයක්. මම මේක කූපන් එකකින් දාපු එකක් තමයි මේ. ඉතින් මේකයි තව පෙන් ඩ්‍රයිව් එකකුයි දැම්ම කූපන් එකකින්. ඉතින් මට තාම මාලේ විතරයි ආවේ. මේක රේඩියම් මාලයක්. මෙන්න මේකේ කොහොමද ක්‍රියාකාරීත්වය කියලා දැන් නම් මට පෙන්වන්න විදියක් නැහැ. මොකද එළිය තියෙන හින්දා. ඉතින් මෙන්න මේක මේ මාල පෙත්ත නිල් පාටට හුරු පාටක් ගන්නවා. ඉතින් ඒක මම මෙන්න මේ පැත්තකින් තියා ගන්නම්. ඊට පස්සේ මම මෙන්න මේ කහ පාට පැකේජ් එක අන්පැක් කරගන්නම්. ඉතින් ඒක මම මෙන්න මේ විදිහට අයිනෙන් හිමීට කපා ගන්නම්. හරි. මෙන්න මේ විදිහට මම ඒක හිමීට කපා ගන්නවා. නැත්නම් අයිටම් එකට ඩැමේජ් එකක් එන්න පුළුවන්. මෙන්න මේ කහ පාට පැකේජ් එක මේ විදිහට අන්බොක්ස් කරගන්න. ඒකේ මොකද තියෙන්නේ කියලා බලන්න. හොඳයි, මම මේ අයිටම් එක මෙන්න මේ විදිහට ඉලට ගන්නවා. ඉතින් මෙන්න මෙයාගේ බොක්ස් එකක් තියෙන්නේ. අපි මේක නම් ඇවිල්ලා USB hub එකක්. මම බලන්නම් මේක එළියට අරගෙන ඔයාලට පෙන්නන්නම් මේක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ විදිහට පැක් කරලා තියෙනවා. මේක 2.0 port හතරක් තියෙන USB hub එකක්. ඉතින් මේක ඉතින් මෙන්න මේක මේ 2.0 port හතරක් තියෙන USB hub එකක්. මේකත් මම කූපන් එකකින් තමයි දාගත්තේ. ඉතින් අයිටම් එකට නම් කිසිම ඩැමේජ් එකක් වෙලා නැහැ. ඉතින් ඊළඟට මම ගා තියෙන මෙන්න මේ ලොකු පැකේජ් එක මම බලන්නම් මෙන්න මේකේ ඊළඟට මොනවද තියෙන්නේ කියලා. මම මෙන්න මේකත් මේ විදිහට අන්පැක් කරගෙන බලන්නම්. හොඳයි, ඉතින් මේකේ තියෙන්නේ මොකද්ද කියලා තාම හිතා ගන්න බැරුව ඇති ඔයාලට. ඉතින් ඒක මෙන්න මෙයාගේ පොලිතින් එකකනොත් එයාලා ආවරණය කරලා තියෙනවා. ඉතින් මෙන්න මේක නා වෝල් ක්ලොක් එකක්. මේ තියෙන වෝල් ක්ලොක් එකක්. මේ බට්ටේ එකේ තියෙන මේ තියෙන්නේ ඒකේ තියෙන අංක ටික මම ඒ ටිකත් ඔයාලට එළියට අරන් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඒකේ අංක ටික තියෙන දෙපැත්තෙම මේකේ ස්ටිකරයක් තියෙනවා. ඒ ස්ටිකරය ගලව ගන්න ඕන. ඉතින් ඒ අයිටම් එකත් මම මේ විදිහට මෙතනින් පැත්තකින් තියා ගන්නවා. ඉතින් අපේ ඊළඟ අයිටම් එක අන්තිම අයිටම් එක මෙන්න මේක. මම බලන්න මේක ඊළඟට මොනවද තියෙන්නේ කියලා. ඒකත් මම මෙන්න මේ විදිහට අන්බොක්ස් කරගන්නවා. හොඳයි, ඉතින් ඒකෙත් මෙන්න මේ වගේ මාලයක් තමයි තියෙන්නේ. මම ඒකත් මේ පැකට් එකෙන් උත් එළියට ගන්නම්. ඒකෙත් මේක ඇවිල්ලා සුදු යකඩ මාලයක් කියලා තමයි තිබ්බේ. ඉතින් කොහොමද දන්නේ නැහැ. මෙන්න මේ විදිහට මේ මාලෙත් බලා ගන්න පුළුවන්. ඉතින් අද මම අයිටම් හතරක් අන්බොක්ස් කරලා පෙන්නනවා ඔයාලට. අපි කොහොමද Aliexpress එකෙන් මෙයාගේ ඔඩර්ස් දාන්නේ කියලා මම වීඩියෝ එකක් දාලා තියෙන. ඒක බැලුවෙන් නැත්නම් බලන්න ඔයාලා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු කියලා අදට වීඩියෝ එකෙන් සමු ගන්න. හැමෝටම සුබ දවසක්.